තියෙන්නේ මොබයිල් ෆෝන් එක විතරද? ඔව්. ළඟා ගොඩක් කට්ටියන්ට තිබුණ ලොකුම ප්‍රශ්නයක් තමයි අමතර ආදායමක් හොයන්න කැමති. එහෙම නැත්නම් ඔන්ලයින් බිස්නස් එකක් කරන්න කැමති. හැබැයි ඉතින් තියෙන්නෙම අතේ තියෙන ෆෝන් එක විතරයි. ඔය හේතුව මත SL online Pro විදිහට මමත් උපරිම try කරා effectiveම method එකක් හොයන්න මොබයිල් ෆෝන් එකෙන් සල්ලි හොයන්න. මොබයිල් ෆෝන් එකෙන්. හරි. ඒ දෙත් එකන් අලුතෙන් platform එකක් launch වුණා. මේ platform එක සම්පූර්ණයෙන් හදලා තියෙන්නේ මොබයිල් ෆ්‍රෙන්ඩ්ලි. ඒ කියන්නේ මොබයිල් ෆෝන් එකක් තිබුණා නම් මේ platform එකේ හැම features එකක්ම customize කරන්න පුළුවන්. ඒ හේතුව මත මොබයිල් ෆෝන් යූස් කරන කට්ටියන්ට අදින් පස්සේ ඉෆෙක්ටිව් මෙතඩ් එකක් ඇතුලේ ඔයාට earn කරන්න පුළුවන් වේවි. මහ ලොකු දේවල් කරන්න නැහැ මොබයිල් ෆෝන් එකේ. මෙන්න මේ ප්ලස් බටන් එක ක්ලික් කරන්න විතරයි. එහෙම නැත්නම් ටච් කරන්න විතරයි තියෙන්නේ. ප්ලස් බටන් එක ටච් කරාට පස්සේ ඔයාට earn කරන්න පුළුවන් වපසරියක් මෙන්න මේ වෙබ්සයිට් එක ඇතුලේ ඔයාට හැදෙනවා ඔටෝමැටිකලි. හරි. අතර මොකක්ද මේ වෙබ්සයිට් එක? අදින් පස්සේ මොබයිල් ෆෝන් එක තියෙන ඕන කෙනෙකුට මේ platform එක use කරන්නත් පුළුවන්. මේ platform එක ඇතුලේ ඔයාට earn කරන්නත් පුළුවන්. හරි. අපි කතා කරමු step by step මම අද ඔයාට මේ platform එක ඇතුලේ වැඩ කරන විදිය කියලා දෙනවා. කියලා දෙනවා වගේ මේ platform එක ඇතුලේ වැඩ කරන සල්ලි ඔයාගේ එහෙම නැත්නම් bank account එකට ගන්න ඕන method එකක් මම අද කියලා දෙනවා. හරි. මොකද්ද මේ platform එකේ නම? ඒ ගැන කතා කරන්න ඉස්සරින් ස්පෙෂලි මතක් කරන්න ඕන අද මාස්ටර් කෝසස් වලට මේ මාසේ දෙන අවසාන ඩිස්කවුන්ට් එක ඔෆර් වෙලා තියෙනවා. මෙන්න මේ මාස්ටර් කෝසස් වල ඩිස්කවුන්ට් ලින්ක් එක වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා. ඩිස්කවුන්ට් එක රික්වෙස්ට් කරපු ලොකු ප්‍රමාණයක් හිටියා. අවස්ථාවක් තියෙනවා ඔයාලට මේ මාසේ දෙන අවසාන ඩිස්කවුන්ට් එක තමයි මේ විදිහට ලොන්ච් වෙලා තියෙන්නේ. මේ ඩිස්කවුන්ට් ලින්ක් එක යූස් කරලා ඔයාලට ඩිස්කවුන්ට් ප්‍රයිස් එක ගන්න පුළුවන්. තව දවස් 4ක් තියෙනවා. ස්පෙෂලි ඒක ඒ විදිහට මතක් කරන ගමන් එන්න මේ platform එකට. මේ platform එකේ නම Vola Store. Vola Store එහෙම නැත්නම් මේක සම්පූර්ණයෙන් ඔටෝමැටිකලි ඔයාලට පුළුවන් මේක ඔයාගේ ඉන්කම් එකක් ජෙනරේට් වෙන විදියට කස්ටමයිස් කරන්න. හරි. Vola Store. Vola Store එකට ගියාට පස්සේ එහෙම නැත්නම් එයාගේ ඔෆිෂියල් වෙබ්සයිට් එක මෙන්න මේ විදියට තියෙනවා. මේක මොබයිල් ෆ්‍රෙන්ඩ්ලි කියවනේ මම. ඒ කියන්නේ ඔයාගේ මොබයිල් ෆෝන් එක යූස් කරලා මේකේ තියෙන හැම ෆීචර්ස් එකක්ම කස්ටමයිස් කරන්න පුළුවන්. එහෙම නැත්නම් මෙන්න මේකට එනවා. මේකට ආවට පස්සේ මෙන්න මෙතනින් get start for free. ඒ කියන්නේ මේක මොබයිල් ෆ්‍රෙන්ඩ්ලි නිසා තමයි මෙන්න මේ විදිහේ features එකක් තියෙන්නේ. get start for free. මොබයිල් ෆෝන් එක තියෙනවා නම් මොබයිල් ෆෝන් එකෙන් log වෙන්න Vola Store එකට log වුණාට පස්සේ මෙන්න මෙතනින් get start for free කියන option එක තියෙනවා. free කියන option එක ඇතුලේ ඔයාගේ මහ ලොකු දේවල් ඉල්ලන්නේ නැහැ. user name එකයි, name එකයි, email address එකයි, password එකයි ඒ ටික විතරයි ඉල්ලන්නේ. ඒ ටික ඉල්ලලා මෙතන sign up කියන option එක දුන්නාට පස්සේ sign up වෙනවා. අලුත් platform එකක්. අලුත් platform එකක් විදිහට sign up වුණාට පස්සේ මෙන්න මේ විදිහට තමයි ඔයාට brand new account එකක් තියෙන්නේ. brand new account එකක් මේ විදිහට තිබ්බට පස්සේ හරි මෙන්න මෙතනින් මේ විදිහට තියෙනවා. මෙතනින් මේ විදිහට තිබුණාට පස්සේ ඔයා ඊළඟට මොකද්ද කරන්න ඕන? ඊළඟට කරන්න ඕන දේ තමයි මෙන්න මෙතන home section එකේ නේ ඔයා ඉන්නේ. හරි. home section එකේ ඉන්නේ මෙන්න මෙතනින් තියෙනවා bio කියන option එක. bio කියන option එකට එන්න ඔයාගේ මොබයිල් ෆෝන් එකනේ දැන් ඔයා යූස් කරන්නේ. මොබයිල් ෆෝන් එකෙන් මම earn කරන්න කියලා දෙනවා කිව්වේ. මෙන්න මෙතන තියෙනවා options දෙකක් display. ඒ කියන්නේ template එක මම මෙතනදී මොබයිල් කියන option එකටම දාගන්නවා. මොබයිල් කියන option එකට දාගත්තට පස්සේ මෙන්න මෙතන තියෙනවා template තුනක්. ඔයාට මේ කැමති template එකක් තෝරගන්න පුළුවන් ඉස්සෙල්ලම. කොයි වගේ එහෙම නැත්නම් කලර් එක කොහොමද වෙන්න ඕන එහෙම නැත්නම් කොහොමද වෙන්න ඕන කියන දේ ඔයාට තෝරගන්න පුළුවන්. අපි ගමු පළවෙනි එක මම තෝරගන්නවා. පළවෙනි එක තෝරගෙන ඔයාට කරන්න තියෙන මෙන්න මෙතනින් go to edit කියන option එක දෙන්න. go to edit. හරි. go to edit කියන option එක දුන්නාට පස්සේ ඔයාට edit කරන්න පුළුවන්. edit කරන්න පුළුවන් වගේම මෙන්න මෙතන තියෙනවා ඔයාගේ profile එහෙම නැත්නම් මේ විදිහට profile picture එක. profile picture එක ඔයාට upload කරන්න පුළුවන්. ඒ වගේම ඔයාගේ name එක මෙතනට add කරන්න පුළුවන්. name එක උඩ click කරාට පස්සේ එහෙම නැත්නම් profile picture එක උඩ click කරාට පස්සේ profile picture එක upload කරන්න පුළුවන්. name එක හදන්න පුළුවන්. ඔයාගේ self intro එහෙම නැත්නම් brief bio එකක් වාට මෙතනදී set කරන්න පුළුවන්. ඒ වගේම මෙන්න මෙතන තියෙනවා social media. ඒක ඔයා ළඟ මේ වෙද්දින් එහෙම නැත්නම් social media තියෙනවා නම් අපි කියමු Instagram එක වෙන්න පුළුවන්, Twitter එක වෙන්න පුළුවන්, YouTube channels. මේ social media ඔයා මෙතනට link කරන්න ඕනේ. social media අපි කියමු Instagram එක නම් මෙන්න මෙතනට Instagram එකේ URL එක. එහෙම නැත්නම් ඔයාට මොනවාද social media එහෙම නැත්නම් ඔයාගේ තියෙන social media සම්පූර්ණයෙන් මේකට add කරන්න ඕනේ. social media add කරා ඒ වගේ මෙන්න මෙතනින් තවත් මොන හරි ඔයාට මෙන්න මේ ස්ටෝ එක ගැන එහෙම නැත්නම් ඔයා මොකද්ද මේක ඇතුලේ කරන්න යන්නේ කියන දේ ගැන මෙන්න මෙතන පොඩි ෂෝට් ඩිස්ක්‍රිප්ෂන් එකක් දාන්න පුළුවන්. ෂෝට් ඩිස්ක්‍රිප්ෂන් එකක් දාලා දැන් ඔයා මොකද්ද කරන්න ඕන? දැන් ඔයා කරන්න ඕන දේ තමයි
ඔයාගේ ප්‍රොෆයිල් ෆිච් එක, ඒ වගේම නේම් එක, ඒ වගේම ඔයාගෙන පොඩි ඩිස්ක්‍රිප්ෂන් එකක්, ෂෝට් ඩිස්ක්‍රිප්ෂන් එකක් ඇඩ් කරලා ඔයාගේ සෝෂල් මීඩියා ටික 1 by 1 මේකට ඇඩ් කරගන්න ඕන. සෝෂල් මීඩියා ටික 1 by 1 ඇඩ් කරගත්තට පස්සේ මෙන්න මෙතන ඊළඟට තියෙනවා ලින්ක් එකක්. ඒ කියන්නේ අපිට මෙන්න මේ ලින්ක් කියන ඔප්ෂන් එකට ඇඩ් කරන්න පුළුවන් එක්ස්ටර්නල් ලින්ක් එකක්. ඒ කියන්නේ අපේ වෙබ්සයිට් එකක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් අපේ ස්ටෝර් එකක් වෙන්න පුළුවන්. තවත් ඇෆිලියේට් ප්‍රෝග්‍රෑම් එක මොන හරි ඇෆිලියේට් ප්‍රෝග්‍රෑම් එකක් මේ වෙද්දින් කන්ඩක්ට් කරනවා නම් ඒ ඇෆිලියේට් ප්‍රෝග්‍රෑම්ස් වල ලින්ක් වෙන්න පුළුවන්. ඕන තරම් මේකට ලින්ක් ඇඩ් කරන්න පුළුවන් එක්ස්ටර්නල්. ඒ කියන්නේ මේ කියන process එකට එලියෙන් තියෙන ලින්ක් වලට ඇඩ් කරන්න පුළුවන්. එලියෙන් තියෙන ලින්ක් ඇඩ් කරන්න පුළුවන් වගේම මෙන්න මෙතන තියෙනවා my shop කියන එකේ plus කියලා තියෙනවා. plus කියන මෙන්න මෙතන plus කියන එකට ගියාට පස්සේ options දෙකක් තියෙනවා. add post, add listing. මම මෙතනදී add post කියන option එක දෙනවා. add post කියන option එක ගියාට පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන. එහෙම නැත්නම් ඔයාලට Instagram එක වෙන්න පුළුවන්. එහෙම නැත්නම් TikTok එක වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මෙන්න මේ store එකක් මේ වෙද්දින් තියෙනවා නම්, එහෙම නැත්නම් ඔයා මේ වෙද්දින් අපි කියමු account එකක් මේ වෙලාවට add කරලා තියෙනවා නම් ඒකේ තියෙන post එකක් මේකට add කරන්න පුළුවන්. හැබැයි ඔයා මේ වෙද්දින් මේක link කරලා තියෙනවා නම් වගේම එළියේ තියෙන product එක post එකක් link එකක් නෙමෙයි, product එකක් නෙමෙයි, post එකක් identify කරගන්න මේ process එක. මෙතනින් ඔය add කරනවා නම් post එකක් තමයි add කරන්නේ. හරි. post එකක් add කරනවා නම් එහෙම add කරන්න පුළුවන් වගේම ඊළඟට එන්න ඕන. හරි, දැන් ඔයා මම හිතනවා මේ ටික customize කරගෙන ඇති. customize කරගත්තයි කියලා හිතේ තියාගෙන තමයි මම යන්නේ. මොකද මම කිව්වා මේක especially ඒ කියන්නේ mobile phone එකේ earning එකේ තිබුණ සීමාවක්. ඒ earning එකේ තිබුණ සීමාවෙන් චුට්ටක් එහාට යන්න පුළුවන් වෙලා තියෙනවා මේ platform එක through. මේ platform එක through යන්න පුළුවන් වෙලා තියෙන නිසා mobile phone තියෙන කට්ටියන්ට මේ features එක අපි කියමුකෝ මෙන්න මේ ටික customize කරගත්තට පස්සේ මෙන්න මෙතන තියෙනවා product කියන option එක. ඊළඟ option එකේදී product කියන option එක තියෙනවා. product කියන option එකේදී ගියාට පස්සේ මෙන්න මේ විදිහට පෙන්වනවා. product කියන option එකට ආවට පස්සේ මෙන්න මේ විදිහට පෙන්වනවා වගේම ඔයාලට පේනවා ඇති මෙන්න මේකේ යටට ගියාට පස්සේ මේකේ එක product තියෙනවා. එක product අපි කියමුකෝ හරි ඔයා කැමති මේ වගේ product එකක් sale කරන්න. මේ product එක sale කරාට පස්සේ ඔයාට තියෙන commission එක, ඔයාට ගෙවන commission එක මෙන්න මෙතන යටින් පෙන්නනවා. commission එකක් තමයි ගෙවන්නේ. ඒ කියන්නේ ඔයාට කරන්න තියෙන්නේ ඔයා මෙතනදී ඔයාගේ එහෙම නැත්නම් මම ඉස්සෙල්ලා කිව්වා මෙන්න මෙතන bio එක එහෙම නැත්නම් මේ ටික ඔයා customize කරගත්තට පස්සේ ඊළඟට එන්නේ මෙතන product කියන section එකට. product කියන section එකට ඇවිල්ලා ඔයාට ඕන product වල තියෙනා නේද මෙන්න මේ යට plus icon එකක්. ඔයාට තියෙන මෙන්න මේ plus icon එක click කරන්න විතරයි. හරි. මෙන්න මෙතනින් plus icon එක click කරාට පස්සේ අපි කියමුකෝ මේ තුනේ මම plus icon එක එහෙම නැත්නම් click කරන ඕන තරම් මේකේ product තියෙනවා. ඕන තරම් product තියෙනවා වගේ මම plus icon එක click කරාට පස්සේ plus icon එක click කරාට පස්සේ මම යනවා නැවත bio එකට. bio එකට ගියාට පස්සේ අර මම plus icon එක click කරානේ. plus icon එක click කරපු හැම product එකක්ම මේකට automatically මෙන්න මේ විදිහට add වෙනවා. ඔයාට ඕන තරම් product මේකට add කරන්න පුළුවන්. ඕන තරම් product add කරන්න පුළුවන් වගේම ඕන තරම් මේකේ product තියෙනවා. ඕන තරම් product තියෙනවා වගේම අපි කියමු හරි ඔයාට special brand එකක් එහෙම promote කරන්න ඕනේ කියලා. මෙතන තියෙනවා එහෙම නැත්නම් මෙන්න මෙතන retail කියන option එක තියෙනවා. retail කියන option එකට ගියාට පස්සේ ඔයාට ඕන special brand එකක් තියෙනවා නම් මෙතන තියෙනවා ඕන තරම් brand. ඒ කියන්නේ මේ කට්ටියත් එක්කම වැඩ කරන brand මෙතන තියෙනවා. අපිට පුළුවන් මේ වගේ බ්‍රෑන්ඩ් එකක් ඕනේ කියලා හිතනවා නම් මම කියන මට මේ වගේ බ්‍රෑන්ඩ් එකක් ඕනේ. මේ බ්‍රෑන්ඩ් එක එහෙම නැත්නම් මෙතනින් ඔයාලට කැමති බ්‍රෑන්ඩ් එකක් සිලෙක්ට් කරන්න පුළුවන්. කැමති බ්‍රෑන්ඩ් එකක් සිලෙක්ට් කරාට පස්සේ මෙතනට එනවා. මෙතනට ආවට පස්සේ මෙන්න මෙතනින් තියෙනවා shop now කියන option එක. shop now. එහෙම නැත්නම් ඔයාලට මේකේ තියෙන product එක හොයාගන්න පුළුවන්. මේකේ තියෙන product එක හොයාගත්තට පස්සේ මොකද කරන්න ඕන අපි කියමුකෝ මෙන්න මේක product එක. මම මේ product එක කැමති sale කරන්න. එහෙම නැත්නම් branded item. ඔයා දන්න brand එක තියෙන එහෙම නැත්නම් brand එකක් ලොකු ප්‍රයිස් එකකට තමයි සේල් වෙන්නේ. බ්‍රෑන්ඩ් එක ලොකු ප්‍රයිස් එකකට සේල් වෙන්න නම් අපි කියමුකෝ මේක ඔයාලට පේනවා ඇති යුරෝ 4800 බ්‍රෑන්ඩ් ටී-ෂර්ට් එකක්. ඒ බ්‍රෑන්ඩ් එක තියෙන පවර්ෆුල් එක. ඒ කියන්නේ මම මෙතනදී කතා කරන්න යන්නේ නැහැ. බ්‍රෑන්ඩ් එක කතා කරන්න යන්නේ නැහැ වගේම මම මෙතනදී මේක උඩ ක්ලික් කරනවා. ඒ කියන්නේ මට මේක ගන්න ඕනේ කියලා හිතලා මේක උඩ ක්ලික් කරලා මෙන්න මේක උඩ තියෙනවනේ URL එක. උඩ තියෙනවා URL එක. URL එක අරගෙන මම එනවා මෙන්න මෙතනට. URL එක අරගෙන ඇවිල්ලා මෙන්න මෙතන තියෙනවනේ link එකක්. ඔයාලට copy කරගන්න පුළුවන් mobile phone එකෙන්. මෙන්න මේ link එක එහෙම නැත්නම් මෙන්න මෙතනට paste කරනවා. මෙන්න මෙතන මම buy කරන්න ගිහපු URL එක. URL එක press කරලා මෙන්න මෙතනින් generate link කියන option එක දෙනවා. generate link කියන option එක දුන්නාට පස්සේ මෙන්න මේ විදිහේ link එකක් generate වෙනවා. link එක generate වුණාට පස්සේ ඔයාලට වෙනවා estimate commission එක එහෙම නැත්නම් 10.5යි. ඒ කියන්නේ අපි කියමුකෝ මේ product එකක් sale වුණොත් මෙතන තියෙනවා එහෙම නැත්නම් 10.10යි කියන්නේ ඒකේ commission එක මට ගෙවනවා. ඒකේ commission එක මට ගෙවනවා වගේම මෙතනින් මෙතන link එක මම copy කරගන්නවා. link එක copy කරගෙන ආයෙ එනවා මම bio එකට. ආයෙ bio එකට ඇවිල්ලා
මෙන්න මෙතන තියෙනවනේ එහෙම නැත්නම් මෙතන තියෙනවනේ ඔප්ෂන් එකක් මං කිව්වා ඉස්සල්ලා පෝස්ට් එකක් මෙතන තියෙනවා ඇඩ් ලිස්ටින් ඇඩ් ලිස්ටින් කියන තැන මම ක්ලික් කරනවා ඇඩ් ලිස්ටින් කියන තැන ක්ලික් කරලා මම අතනින් ගත්ත ලින්ක් එක තියෙනවනේ එහෙම නැත්නම් මං අතනින් කොපි කරගත්ත ලින්ක් එක මම මෙතනට පේස්ට් කරලා මම මෙතන සර්ච් කරනවා පේස්ට් කරලා සර්ච් කරාට පස්සේ මෙන්න තියෙනවා ප්‍රොඩක්ට් එක අර ප්‍රොඩක්ට් එක මෙන්න මෙතන තියෙනවා මම මේක මෙන්න මෙතනින් මේ විදිහට දීලා ඇඩ් ප්‍රොඩක්ට් කියන ඔප්ෂන් එක දෙනවා ඇඩ් ප්‍රොඩක්ට් කියන ඔප්ෂන් එක දුන්නාට පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට ඒ ප්‍රොඩක්ට් එකත් ඇඩ් වෙලා තියෙනවා ඒ ප්‍රොඩක්ට් එකේ ප්‍රයිස් එක යුරෝ 1100යි යුරෝ 1100 කියන්නේ මේ ප්‍රොඩක්ට් එක සේනොත් normally යුරෝ 110ක් අපිට හම්බ වෙනවා යුරෝ 110ක් හම්බ වෙනවා වගේම ඒ ටික එහෙම නැත්නම් එතනින් ඒ ටිකේ ඔයාලට බ්‍රෑන්ඩ් එකක් ඕනේ නම් බ්‍රෑන්ඩ් එකක් තෝරගෙන ඒ වගේම ප්‍රොඩක්ට් එකක් ඕනේ නම් ප්‍රොඩක්ට් එකක් තෝරගෙන ඔයාලට පුළුවන් මෙන්න මෙතන තියෙනවා පබ්ලිෂ් කියන බටන් එක එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මෙන්න මෙතන ප්‍රිවිව් කියන ඔප්ෂන් එක ඇතුලේ අපි කියමුකෝ ඔයාලට පුළුවන් මොබයිල් ෆෝන් එකේ කොහොමද ප්‍රිවිව් එක වෙන්නේ ඔයාලට ගියාට පස්සේ මොබයිල් ෆෝන් එකකින් දැන් සල්ලි හම්බ කරන්න ඕන හරි මොබයිල් ෆෝන් එකේ ප්‍රිවිව් එක මේ විදිහට දෙනවා මම කිව්ව ඕන තරම් ප්‍රොඩක්ට් ඔයාලට ඇඩ් කරන්න පුළුවන් ඕන තරම් ප්‍රොඩක්ට් ඇඩ් කරන්න පුළුවන් නම් මෙන්න මෙතන තියෙනවා පබ්ලිෂ් කියන බටන් එක පබ්ලිෂ් කියන බටන් එක ඇතුලේ ඔයාලට පුළුවන් ඔයාගේ ස්ටෝ එක ඒ කියන්නේ ඔයාලට පුළුවන් ඔයාගේ ස්ටෝ එක පබ්ලිෂ් කරන්න මම කිව්වා මේ ටික කම්ප්ලීට් කරගන්න පබ්ලිෂ් කරාට පස්සේ මෙන්න මෙතන තියෙනවා ඔයාගේ URL එක URL එක අරන් ඊට පස්සේ මොකද කරන්නේ දැන් ඔයාගේ ස්ටෝ එකත් හරි එහෙම නැත්නම් ඔයාගේ ප්‍රොඩක්ට් එකත් හරි ඔයාගේ ප්‍රොඩක්ට් එකත් හරි නම් දැන් අපි මොකද කරන්න ඕන URL එක අරන් ඊට පස්සේ මොකද කරන්න ඕන as example මේ දින TikTok account එක TikTok account එක මෙයා set කරලා මෙයා content create කරනවා videos create කරනවත් එක්කම මෙයාගේ bio එකේ තියෙන්නේ මොකද්ද Vola එහෙම නැත්නම් මේ bio එකේ link එක ගියාට පස්සේ කොහොටද යන්නේ bio එකේ link එක ගියාට පස්සේ එයාගේ Vola store එකට තමයි යන්නේ. Vola store එකට ගියාට පස්සේ එයාගේ product range එක තියෙනවා. product range එක තියෙනවා වගේ එයාගේ website මම කිව්වා link ටික customize කරගන්න විදිහ. ඒ customize කරලා තියෙනවා. link ටිකත් මෙතන තියෙනවා. as example එහෙම නැත්නම් මේ TikTok account එකට ගියාට පස්සේ මෙයා මොකද කරලා තියෙන්නේ? හරි. content create කරලා තියෙනවා. content create කරලා වගේම මෙයාගේ මොකද්ද මේ bio එකේ තියෙන්නේ? Vola store එක. Vola store එක මෙතන තියෙනවා නම් හරි. එයාගේ Vola store එක මෙතන තියෙනවා. එතකොට දැන් ඔයා මොකද්ද කරන්න ඕන පළවෙනි ස්ටෙප් එක තමයි ඔයා එහෙම නැත්නම් ඔයා මෙතනදී ඔයා කස්ටමයිස් කරගන්න එහෙම නැත්නම් ඔයාගේ ස්ටෝ එකත් එක්කන් මම රෙකමන්ඩ් කරනවා ඔයා එන්න TikTok එකට එන්න බැරි නම් no issue එන්න පුළුවන් එහෙම නැත්නම් ඔයාට earn කරන්න ඕනේ නම් මම රෙකමන්ඩ් කරනවා පළවෙනියට එන්න TikTok එකේ එහෙම නැත්නම් online business එකේ foundation එක මම හිතනවා මේ වෙද්දී හදලා ඇති social media mobile phone එකෙන් හදන්න පුළුවන් නේ social media grow කරලා තියෙනවා කියලා මම හිතනවා social media grow කරලා තියෙනවා නම් ඔයාගේ social media ඇතුලේ මෙන්න මේ Vola store එක mention කරන්න. Vola store එක ඇතුලේ හරි මෙතනින් ඔයා හදනවා කියන්නේ no issue නේ. එහෙම නැත්නම් ඔයාගේ Vola store එක through ඔයාගේ payment ඔක්කොම handle කරනවා නම් අපිට මොකුත් කරන්න නැහැ නේ. මෙතනින් plus button එක click කරලා එහෙම නැත්නම් ඔයාගේ Vola store එක build up කරලා Vola store එක හදාගන්න එක විතරනේ තියෙන්නේ. මෙයා මෙතන store එක හදාගත්තට පස්සේ ඔයාට තියෙන්නේ ඔයාගේ social media හෝ වේවා එහෙම නැත්නම් ඔයාට ස්පෙෂලි මෙතන link කියන option එක ඇතුලේ අනිවාර්යෙන් ඒ කියන්නේ ඔයා මේ වෙද්දින් අපි හිතමුකෝ ඔයා Amazon එකේ influencer program එක කරනවා නම් එහෙම නැත්නම් අපි කියමු big cartel එකේ ඔයාගේ store එකක් තියෙනවා නම් එහෙම නැත්නම් Redbubble එකේ ඔයාගේ store එකක් තියෙනවා නම් තවත් මොනවා හරි තැනක ඔයාගේ store එකක් තියෙනවා නම් no issue ඔයාගේ Vola store එකේම එහෙම නැත්නම් මෙන්න මෙතන add link කියන option එක ඇතුලේ ඒ store වල link add කරන්න පුළුවන් ඒ storeත් මේකට add කරන්න ඒ storeත් add කරාට පස්සේ ඔයාට පුළුවන් ඔයාගේ store එක genuine විදිහටම මේක ඇතුලේ build කරන්න genuine විදිහට මේක ඇතුලේ build කරනවා වගේම හරි තවත් ප්‍රශ්නයක් තියෙනවා මේක ගැන සල්ලි කොහමද ගන්න ඒකත් ප්‍රශ්නයනේ හරි ඒක ගන්න මෙහෙමයි ඒ ගැන කතා කරන්න ඉස්සරින් චුට්ටක් මතක් කරන්න ඕන online business කියන concept එක learn කරන්න කැමතිද ලස්සන subject එකක් online business හරියට ඉගෙන ගත්තොත් short time period එකක් ඇතුලේ ඔයාට success වෙන්න පුළුවන් ඒක තමයි ඇත්ත ඒක තමයි ඇත්ත වගේම ඔයා කැමති නම් online business එක learn කරන්න අවස්ථාවක් තියෙනවා SL online growth එක ගමනක් යන්න ඔයාට එකතු වෙන්න SL online bro ගේ පළවෙනි recommendation එක YouTube එක social media network එක start කරන්න YouTube channel එක දෙවෙනි recommendation එක selling වල එක concept එකක් විතරයි dropshipping හරියට කරන විදිය learn කරන්න පුළුවන් ඔයාට මෙතන ඒ වගේම තමයි online business එකේ foundation එක social media මෙන්න මේකේ කතා කරලා තියෙනවා ඔය social media ඇතුලේ account grow කරන විදිය හරියටම මෙන්න මේකේ හැම account එකක්ම ඔයාලට grow කරන විදිය කතා කරලා තියෙනවා Facebook එක Instagram එක Pinterest එක Twitter Quora LinkedIn TikTok හැම network එකක් ඇතුළෙම සෙල්ලම් ටික කොහොමද දාන්නේ කියන දේ මෙන්න මේ master course එක ඇතුළේ තියෙනවා ඒ වගේම තමයි freelancer කෙනෙක් වෙන්නේ කොහොමද freelancer business එක තමන්ගේ business එකක් කොහොමද start කරන්නේ ඒ වගේම 5 Upwork වල ගිහලා skill එකක් තියෙනවා නම් sale කරන විදිය A to Z මෙන්න මේ master course එක ඇතුළේ කතා කරලා තියෙනවා ඒ වගේම තමයි graphic designing කියන skill එක
නැති කෙනෙකුට මෙන්න මෙතනින් හදා ගන්න පුළුවන්. ඒ වගේම WordPress කියන ස්කිල් එක නැති කෙනෙකුට මෙන්න මෙතනින් හදා ගන්න පුළුවන් as soon as possible. ළඟදිම යනවා මම blogging වලට. ඊළඟ passive income generate කරන genuine place එක තමයි blogging. blogging වලට යනවා. blogging වලට යන්න ඉස්සෙල්ලා ලැහත් වෙලා ඉන්න WordPress දැනගෙන WordPress දන්නේ නැති කෙනෙකුට blogging කරන්න බැරි වෙවි. ඒ වගේම මෙන්න මෙතන කතා කරලා තිනවා video editing සම්බන්ධයෙන් ඔයාගේ skill එක හදා ගන්න විදිහ. video editor කෙනෙක් වෙන්න. ගිහිල්ලා හොයලා බලන්න. චුට්ටක් ගිහිල්ලා වීඩියෝ එකේ description එකේ තියෙන මේ master courses වල link එක චුට්ටක් ගිහිල්ලා බලන්න මේ master courses වල මොනවද කරලා තියෙන්නේ. ඒ වගේම තමයි cryptocurrency වල part එකක් NFT සල්ලි හොයන විදිය මේ master course එකේ තියෙනවා. මේ master courses අටේම link එක වීඩියෝ එකේ description එකේ තියෙනවා. ආරාධනා කරනවා චුට්ටක් ඇවිල්ලා බලන්න. බලලා ඔයාලට මෙන්න මේ master courses එක්කන් දෙයක් ගන්න තියෙනවා නම් පුළුවන් ඔයාලට join වෙන්න. join වෙන ඕනම කෙනෙකුට direct මගේ WhatsApp number එක lifetime support එක ඒ වගේම guarantee එකක් දෙනවා. එන field එක මොක වුණත් ඔයා online business කියන field එක ඇතුළට ආවොත් මං අනිවාර්යෙන් guarantee කරලා success කරනවා. condition එකක් තියෙනවා. චුට්ටක් වැඩ කරන්න වෙයි. මොකද වැඩ කරන්න නැතුව success වෙන්න අමාරුයි. ඔයා වැඩ කරන්න ලැහැත්ති නම් online business කියන field එක ඇතුලේ මං ඔයා stable කරනවා guarantee කරලා. වීඩියෝ එක description එකේ තියෙනවා මෙන්න මේ master courses වල link එක. ඒ වගේම special discount එකක් යනවා. මේ මාසයේ දෙන අවසාන discount එක මෙන්න මේ විදිහට offer වෙලා තියෙනවා. තව දවස් 4ක් තියෙනවා. ඔයාලට පුළුවන් discount price එකකටම join වෙන්න. join වෙනවද නැද්ද කියන තීරණය අරගෙන ඔයාලට පුළුවන් කැමති නම් අද ඇවිත් join වෙන්න. ඔය ස්පෙෂල් එකේ මේ විදිහට මතක් කරන ගමන් මේකේ pay out එක ගන්න තියෙන්නේ. ඔයා ගියාට පස්සේ මෙන්න මෙතන තියෙනවා එහෙම නැත්නම් account button එක. මේ account button එක උඩ ක්ලික් කරාට පස්සේ මෙන්න මෙතන තියෙනවා my account. my account වලට ගියාට පස්සේ මෙන්න මෙතන තියෙනවා payment account. payment account කියන option එක ඇතුලේ ඔයාලට link කරගන්න පුළුවන්. ඔයාගේ PayPal එක. PayPal support නැහැ නේ ලංකාවට. ඔව්. PayPal ලංකාවට support නැහැ. හැබැයි නමුත් මේ වෙනකුණු තාමත් අපි PayPal එකෙන් ලංකාවට සල්ලි ගන්නවා. ඒක තමයි ඇත්ත. PayPal එකෙන් ලංකාවට සල්ලි ගන්න නම් PayPal හදා ගන්න පුළුවන්. ඔයාලට පිලිපින් account එකක් විදියට. PayPal account එකක් හදාගෙන ඔයාලට පුළුවන් ඔයාගේ PayPal එක මේකට link කරගන්න. link කරගත්තට පස්සේ මේක ස්පෙෂලි මම ගෙනාවේ ගොඩක් කට්ටියන්ට තිබුණු ලොකුම ප්‍රශ්නයක් තමයි mobile phone එක. mobile phone එක use කරලා earn කරන්න දැන් සීමාවල් තියෙනවා. හැබැයි නමුත් මේ platform එක ඇතුළේ ඔයාගේ store එක 100% customize කරන්න පුළුවන් mobile phone එක through. mobile phone එක through customize කරන්න පුළුවන් නිසා මම හිතනවා ඔයාලට ලොකු වැදගත්කමක් තියේවි මේක. එහෙම නැත්නම් mobile phone එකෙන් සල්ලි හොයන්න ඉතින් ඉඳපු කට්ටියන්ට. ඒක පළවෙනි opportunity. පළවෙනි opportunity ගන්න කියලා ආරාධනා කරන ගමන් මේ දවස්වල මොකද වෙන්නේ? එහෙම නැත්නම් තාමත් OpenSea එක එහෙම නැත්නම් NFT එහෙම තාමත් create කරලා නැද්ද? තාමත් NFT වල trend එක අඩු වෙලා නැහැ. අවස්ථාවක් තියෙනවා මම කියනවා NFT වලට තාමත් ගියේ නැත්නම් NFT through තවත් earn කරන්න opportunity තියෙනවා. ගිහිල්ලා බලන්න පුළුවන්. හොයලා බලන්න පුළුවන්. NFT වලට තාමත් ගියේ නැත්නම් මම කියනවා NFT වලටත් එන්න. online business කියන්නේ එක දෙයක්ම බදාගෙන ඉන්න දේ එකක් නෙමෙයි. එකම දෙයක් බදාගෙන ඉඳලා online business කියන concept එක ඇතුලේ business කියන concept එක ඇතුලේ අපිට සමහර විට success වෙන්න අමාරුයි. අපි ගත්තට පස්සේ income streams ලොකු ප්‍රමාණයක් හදන්න ඕන. එකක් drop වෙද්දී අනිකෙන් හරි income එකක් අපිට generate වෙන්න පුළුවන් වෙන විදිහට අපි හදලා තිබුණොත් ඉන්නේ. මේ field එක golden field එක. මම කියනවා මම හිතනවා ඔයා මොන හරි අදින් පස්සේ කරයි වගේම මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් කමෙන්ට් කරන්න. SL online bro විදිහට. උපරිම try කරන්නේ ඔයාට ගැලපෙන විදිය එහෙම නැත්නම් ඔයා මෙන්න මේ field එකට චුට්ටක් ඇදලා ගන්න. මේ field එක golden field එකක්. මේ field එකට එන කෙනෙක් කවදාවත් හරියට දැනගෙන ආවොත් කවදාවත් මේ field එකෙන් යන්නේ නැහැ. ඒ වගේ ලස්සන field එකකට ඔයාට මම එන්න කියන්නේ. ඒ වගේම Facebook page එක තියෙනවා SL online bro ඕන වුණොත් ඕන වෙලාවක message එකක් දාන්න 24 hours වලින් අනිවාර්යෙන් reply එකක් එවි. ඒ වගේම කැමති කෙනෙක් ඉන්නවා නම් SL online bro එක්ක ගමනක් යන්න ඕනේ වගේ හිතනවා නම් අවස්ථාවක් තියෙනවා. මෙන්න මේ වීඩියෝ එකේ description එකේ තියෙනවා මෙන්න මේ master courses වල link එක. ඔයාලට පුළුවන් අපිත් එක්කන් ඇවිල්ලා මෙන්න මේ master courses වලට join වෙලා ඔයාගේ journey එක start කරන්න. especially ඒකත් ඒ විදිහට මතක් කරන ගමන් අදට ගිහිල්ලා නම් සියලු දෙනාටම සුබ දවසක්.